කාවින්ද අධිකාරී. අද ඇයට හරිම ආදරණීය දවසක්. ඒ ඇයි කියන්නේ මේ විදිහ ඇයට ආදරය කරන බොහෝ දෙනෙක් දන්නවා. අද තමයි ඇගේ උපන්දිනය. කාවින්දයාගේ ආදරණීය පවුලටත් ඇයට වගේම මේ දවස ගොඩක් විශේෂයි. ඔන්න ඉතින් අද ඇගේ ජීවිතයේ ලස්සන දවස වෙනුවෙන් කාවින්දයාගේ අම්මා සමිතා මෙන්න මේ වගේ ආදරණීය සටහනක් එක් කරලා තිබ්බා. ඒ විතරක් නෙමෙයි, හැමදාම වගේ ඇගේ පවුලේ අය මේ දවස ලස්සන කරන්න ඈත් එක්ක එක්වුණු මොහොතේ අපූර්ව ඡායාරූප ඒ සටහනත් එක්ක මුහුණු පොතට එක් කරන්න ආදරණීය ගායන ශිල්පිනී සමිතා මුදුන්කොටුව අමතක කරලා තිබ්බෙත් නැහැ. අද හරිම ලස්සන දවසක් මගේ දුවේ. මගේ දුව අද වගේ දවසක තමයි මේ ලෝකේ එළිය දැක්කේ. ඒ දවස මට අද වගේ මතකයි. එදා ඉඳලා අද වෙනකම් මගේ දුව කුමාරිකාවක් වගේ මට පුළුවන් හැම දෙයක්ම කරලා මට පුළුවන් විදිහට තියාගෙන ඉන්නේ මගේ ළඟ ඉන්න. කිසිම අඩුවක් දැනෙන්න දෙන්නේ නැතුව ඔයාව බලාගත්තා. අදටත් එහෙමයි. අම්මා ජීවත් වෙලා ඉන්නකල් අඩුවක් දැනෙන්න දෙන්නේ නැහැ. මගේ රත්තරන් දුවට. අම්මි මල්ලි තාත්ති ඔයාට ගොඩක් ආදරේ. ඒ වගේම ඔයා ළඟින් දැන් දනී බබත් ඔයාට ගොඩක් ආදරේ දෙන්න ඔයා ළඟින් ඉන්නවා. ඒ වගේම අවුරුදු 6කට කලින් අපි ආදරෙන් බලාගත්ත චීනොත් අපි ළඟට ආවා. කවුරු මොනවා කිව්වත් අපි හරිම සතුටින් මගේ පණ. ඒ ඇති නේද අපිට. තාත්ති අම්මි ගැන කවුරු මොනවා කිව්වත් අදටත් ඔයා ළඟින්ම අම්මි තාත්ති ඕනම දෙයකට ඉන්නවා. ඔයාට ඕන හැම වෙලාවෙම හැම මොහොතෙම සතුටින් ඉන්න මගේ දුවේ. හිනා වෙලා ඉන්නේ. එච්චරයි අම්මට ඕනේ. නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් වේවා මගේ පණට.